නවීන තාක්ෂණය හා තාක්ෂණික දැනුම ඔබ වෙත ගෙනෙන ස්ටුඩියෝ 10 fingers වෙත ඔයාලා සියලු දෙනාම ආදරයෙන් පිළිගන්නවා. Everything about email පාඩම් මාලාවේ email lesson 1 වීඩියෝ එකෙන් මම ඔයාලට email ගැන හඳුන්වා දීමක් කළා. ඔයා ඒ වීඩියෝ එක තවමත් බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක මුලින් බලලා ඉන්න. මොකද එතකොට ඔයාලට මේ ඉදිරි වීඩියෝස් වලින් කියා දෙන දේවල් හොඳට පැහැදිලි කරගන්න පුළුවන්. මේ වීඩියෝ එකෙන් අපි බලමු ඊමේල් ඇඩ්‍රස් යනු කුමක්ද කියන කාරණය ගැන. ලිපි ගොනු පාර්සල් ආදී මුද්‍රිත හා රළු දේවල් හුවමාරුවට අපි යොදා ගන්නවනේ සාමාන්‍ය තැපෑල. සාමාන්‍ය තැපෑලෙදිත් ලැබෙන කෙනාටත් යවන කෙනාටත් ලිපිනයන් තියෙනවා. අපි ඒවට කියන්නේ තැපැල් ලිපින නැත්නම් postal address. ඒ කියන්නේ ස්ථිර පදිංචි ස්ථානයක හෝ తాවකාලික පදිංචි ස්ථානයක භෞතික පිහිටීම සටහන් කරලා තියෙන ලිපිනයන්. අපි ඒ ගැන දන්නවා. හරි. ඒ සාමාන්‍ය තැපැලනේ. දැන් අපි බලමු ඊමේල් ගැන. soft data විදියට ලිපිගොනු හුවමාරුවට තමයි අපි ඊමේල් භාවිතා කරන්නේ. ඉතින් ඊමේල් වලටත් ඊමේල් ලිපිනයක් අනිවාර්යයි. සාමාන්‍ය තැපෑලෙදී ඒ සඳහා අනන්‍ය වූ ආකාරයකට ලිපින ආකෘතියක් තියෙනවා වගේම විද්‍යුත් තැපෑලටත් ඊමේල් වලටත් තියෙනවා ඊට අනන්‍ය වූ ලිපින ආකෘතියක් ෆොමැට් එකක්. ඊමේල් හරහා ලිපියක් යවනවා නම් යවන්නාට වගේම ලබන්නාට හෝ සමූහයටත් ඊමේල් ලිපින තිබීම අනිවාර්ය වෙනවා. Google, Yahoo, Hotmail හෝ වෙනත් ඕනෑම ඊමේල් සේවාවක් මගින් ඔයා ඊමේල් ගිණුමක් සකස් කරද්දී ඔයාට ඊමේල් ලිපිනයකුත් සකස් කරන්න ලැබෙනවා. දැන් අපි ඊමේල් ලිපින ආකෘතිය පැහැදිලි කරගමු. උදාහරණය බලන්න studio10fingers@gmail.com ඊමේල් ලිපිනයක මේ @සලකුණෙන් නැත්නම් @sign එකෙන් දෙපැත්තකට බෙදෙනවා. ඊමේල් ලිපිනයක් @සලකුණෙන් දෙපැත්තකට බෙදෙනවා. දකුණු පස සහ වම් පස. එනම් මේ @සලකුණෙන් දකුණු පස domain name නැතිනම් වසන් නාමය ලෙස හඳුන්වනවා. domain name නැත්නම් වසන් නාමය ලෙස මේ @සලකුණෙන් දකුණු පස කොටස හඳුන්වනවා. මෙතන උදාහරණයට නම් gmail.com කියන්නේ domain name එක. ඊපස්සේ @සලකුණෙන් වම් පස කොටස local part නැත්නම් user name කියනවා පරිශීලක නාමය. මෙන්න මේ ආදී වශයෙන් හඳුන්වනවා local part කියන local name user name පරිශීලක නාමය. මෙන්න මේ ආදී වශයෙන් @සලකුණෙන් වම් පස කොටස මේ කොටස අපි හඳුන්වනවා. මෙන්න මේ ආකාරයට ඕනෑම ඊමේල් ලිපිනයක් කොටස් දෙකකට බෙදනවා. @sign එකෙන් දෙපස ලෙස කොටස් දෙකකට බෙදීමක් සිදු කරනවා. domain name එක ඔයාලගේ ඊමේල් සේවාදායකය මත වෙනස් වෙනවා. ඔයාලා Google සමාගමේ Gmail භාවිතා කරනවා නම් gmail.com ඔයාලා Yahoo සමාගමේ Yahoo mail භාවිතා කරනවා නම් yahoo.com ඔයාලා Microsoft සමාගමේ Hotmail භාවිතා කරනවා නම් hotmail.com වෙනත් සේවාවන් වලටත් වෙන වෙනම domains name තියෙනවා. ප්‍රමාණයෙන් කියන්න බැරි තරම්. උදාහරණ වශයෙන් sanasa.lk, ds.gov.lk මේක ලංකාවේ රජයේ ඊමේල් ලිපිනයන් gov.lk කියලා එන්නේ. ඊට පස්සේ debug.com, business.lk මේ ආදී වශයෙන් අනන්ත ප්‍රමාණයක්. local part නැත්නම් username මේ කොටස ඔයාට කැමති විදිහට සකස් කරගන්න පුළුවන්. හැකියාව තියෙනවා. හැබැයි සීමාවන් ගොඩක් තියෙනවා. මේ කොටස තමයි ඔයාගේ අනන්‍යතාවය හඳුන්වා ගන්න පුළුවන් කොටස. පරිශීලක නාමය. උදාහරණ කිහිපයක් බලමු. studio 10 fingers චාරුලතා 123 ගුණවති.සේනානායක 1990 ලීලසේන සෙනෙහලතා 1989 info.nalin sanara7.gayan චතුර_ලක්මාල් මෙන්න මේ වගේ උදාහරණ දක්වන්න පුළුවන් local part එකට අදාළව ඊමේල් ලිපිනයක. පරිශීලක නාමය සකස් කරද්දී ඒ කියන්නේ ඊමේල් ඇඩ්‍රස් එක local part එක සකස් කරද්දී සීමාවන් ගැන මම ඔයාලට කිව්වනේ. සීමාවන් තියෙනවා කියලා කිව්වනේ. ඉතින් මේ බලන්න A සිට Z දක්වා English simple letters lower case අකුරු භාවිතා කරන්න
පුළුවන්. 0 සිට 9 දක්වා ඉලක්කම් භාවිත කරන්න පුළුවන්. ඩොට් එක නැත්තම් නැවතීමේ තිත භාවිත කරන්න පුළුවන්. අන්ඩර්ස්කෝර් සයින් එක භාවිත කරන්න පුළුවන්. මෙන්න මේ සංකේත ඔයාලගේ ඊමේල් ඇඩ්‍රස් එකේ ලෝකල් පාර්ට් එක සකස් කරද්දී භාවිත කරන්න පුළුවන්. දැන් ඔයාලා දන්නවා ඊමේල් ඇඩ්‍රස් එක සැකැස්ම ගැන. ඊමේල් ඇඩ්‍රස් එකක් දැක්ක ගමන් ඔයාලට අඩුපාඩුවක් තියෙනවා නම් දැනගන්න දැන් පුළුවන්. ඊමේල් ඇඩ්‍රස් එක ස්පේස් තියෙන්න බෑ. ඊමේල් ඇඩ්‍රස් එක කැපිටල් ලෙටර්ස් නැත්නම් අපර් කේස් ලෙටර්ස් තියෙන්න බෑ. මීට අමතරව වෙනත් සංකේත තියෙන විදියක් නැහැ කියන කාරණය දැන් ඔයාලට හොඳටම පැහැදිලි. ඉතින් මේ අකුරු ඉලක්කම් හා සංකේත භාවිතා කරලා ඔයාගේ ඊමේල් ලිපිනයේ ලෝකල් පාර්ට් එක සකස් කරන්න පුළුවන්. නමුත් ඔයාලා තව කාරණයක් ගැන දැනුවත් වෙන්න ඕන. ඒ තමයි ඔයාලා ඉහත ක්‍රමවේද අනුව නිවැරදිව ඊමේල් ලිපිනය සකස් කළත් ඒ මොහොතේදී ඊමේල් සේවාදායකය විසින් ලිපිනය ප්‍රතික්ෂේප කරනවා නම් ඔයාලට ඒ ලිපිනය ලබා ගන්න බැහැ. ඔයාලට එහි වෙනස්කමක් කරන්න වෙනවා. ඔයාලා දන්නවා ලෝකයේ ජනගහනයෙන් විශාල ප්‍රමාණයක් ඊමේල් භාවිතා කරනවා වගේම ඊමේල් ගිණුම් කිහිපයක් භාවිතා කරන පිරිසක් විශාල වශයෙන් වැඩි. ඉතින් ඔයාලා ඇතුළත් කරන ලිපිනයට වෙනත් කෙනෙක් ඊමේල් ගිණුමක් මේ වන විටත් සකස් කරලා නම් ඔයාට කිසිසේත්ම ඒ ලිපිනය ලබා ගන්නට හැකියාවක් නැහැ. ඉතින් ඔයාට ඔයා ඇතුළත් කර ඒ ඊමේල් ලිපිනයේ ලෝකල් පාර්ට් එක යම් වෙනස්කමක් කළා සේවාදායකය විසින් පිළිගන්න මට්ටමට පත් කරගන්න වෙනවා. හරි. මම හිතනවා ඔයාට ඊමේල් ලිපින ගැන කාරණා ගොඩාක් පැහැදිලි වෙන්න ඇති කියලා. මේ වීඩියෝ එක වටිනවා කියලා ඔයාලා හිතනවා නම් ඔයාගේ හිතවත් අයට යාළුවන්ට ෂෙයා කරන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා bell icon එකත් click කරන්න. එතකොට මම වීඩියෝ එකක් upload කරපු ගමන් ඔයාලට දැනගන්න ලැබෙනවා. ඊළඟ වීඩියෝ එකෙන් ඉක්මනින් නැවත හමු වෙමු. ඔයාලා සියලු දෙනාටම තෙරුවන් සරණයි.